සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Sibelius Music Software එකේ Working with Panel කියන මාතෘකාව. ඉතින් මේක ඔයාලට ගොඩක් වටිනවා. මේ music software එකේ තියෙන සියලුම panels ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් මෙතන තියෙනවා panels 10ක්. මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් මේ panel වලට යන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති මෙතන උඩම තියෙනවා view කියලා ටැබ් එකක්. මෙන්න මේ ටැබ් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන panels කියලා section එකක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා drop down menu එකක්. මෙන්න මේක ක්ලික් කරපුවාම ඔයාලට මේ panel 10 බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට display එකේ පේනවා ඇති මේ panel 10න් panel 9ක් සඳහා shortcut keys තියෙනවා. මේ shortcut keys ටික මම ඔයාලට display එකේ දැන් ඔයාලට පේනවා ඇති. ඉතින් මේ keys පාවිච්චි කරලත් ඔයාලට මේ panels වලට ඉතාම ඉක්මනින් යන්න පුළුවන්. මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් keypad කියන panel එක ගැන. දැන් ඔයාලට මේක පේනවා ඇති දැනටමත් active වෙලා තියෙන්නේ. keypad එකෙන් තමයි අපි music notes enter කරන්නේ. ඉතින් මේ keypad panel එක active කරන්නේ මෙතන panel section එකෙන් keypad කියන එක මෙන්න මේ විදියට මේ check box එක ටික් කරලා තියෙනවා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් navigator කියන panel එක. මේකත් ගොඩක් වටිනවා. මේකෙදි වෙන්නේ මෙන්න මේ විදියට ටික් කරපුවාම මෙන්න මේ වගේ section එකක් එනවා. ඔයාලට පේනවා ඇති මෙතන 1 2 3 කියලා තියෙනවා. ඉතින් මේකෙදි කරන්නේ දීලා තියෙන සම්පූර්ණ score එකම අපට ගොඩක් පොඩියට මෙන්න මේ විදියට එහාට මෙහාට ගෙනියන්න පුළුවන්. දැන් page 4 එක ආවා, 5 එක ආවා, 6 එක ආවා. මේ වගේ page වලට ඉතාම ඉක්මනින් යන්න පුළුවන්. ඊට අමතරව මේක අපි score එක මෙන්න මේ විදියට පොඩි කරපුවාම ඔයාලට පේනවා ඇති මේක සම්පූර්ණයෙන්ම අපට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් මේ panel එක ගොඩක් වටිනවා music ලියලා මේ music වල preview එක බලා ගන්නකොට අපට එක එක page වලට ඉතාම ඉක්මනින් මෙන්න මේකෙන් මෙන්න මේ විදියට යන්න පුළුවන්. ඉතින් මේ panel එක ගැන ඔයාලා දැනගන්න මේක ඔයාලා music ලියලා preview කරද්දි ගොඩක් වටිනවා මේක navigator කියන panel එක. හොඳයි ඊළඟට මම කියලා දෙන්නම් mixer කියන panel එක. මේකෙදි කරන්නේ දැන් මම ලියලා තියෙන music instruments 25 තමයි මෙතනින් පෙන්නන්නේ. ඒ වගේම සම්පූර්ණ mixing කටයුතු මෙන්න මෙතනින් තමයි කරගන්නේ. ඒ කියන්නේ අපට පුළුවන් මේ channel වල volume අඩු වැඩි කරන්න, channel එක solo එකක් විදියට තියන්න, ඒ වගේම mute කරන්න. ඉතින් මේ වගේ ගොඩක් දේවල් මෙතෙන්දි කරගන්න පුළුවන් මේ mixer එක හරහා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් keyboard කියන panel එක ගැන. දැන් ඔයාලට පේනවා ඇති keyboard එකක් ආවා. ඉතින් මේ panel එකෙන් අපට කරන්න පුළුවන් මේ keyboard එක පාවිච්චි කරලත් අපට මෙන්න මේ විදිහට music notation type කරගන්න පුළුවන්. මම මෙන්න මෙතන මේ bar එක select කරනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් project select කරොත් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් මේ විදිහට අපට music ලියන්න පුළුවන් මේ keyboard එක පාවිච්චි කරලා. ගොඩක් පහසුවෙන් ලියන්න පුළුවන්. time value එක මෙන්න මෙතනින් change කරපුවාම ඊට පස්සේ ඒ value එකට අදාළ දේවල් තමයි මෙතනින් type කරනකොට ලියන්න පුළුවන්. මේක ඉතින් notes input කරද්දී ගොඩාක් පහසුවෙන් note input කරන්න පුළුවන් අපේ music එකට. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් fretboard එක ගැන. මේකත් කලින් විදිහම තමයි note input කරන්න guitar එකේ fretboard එක පාවිච්චි කරලා note input කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මේ type වෙන විදිය මෙන්න මෙතන. ඉතින් මෙන්න මේ විදියටත් ඔයාලට ඉතාම පහසුවෙන් fretboard එක පාවිච්චි කරලා note input කරගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් ideas කියන tab එක ගැන. මේකෙදි වෙන්නේ අපේ score එකේ සම්පූර්ණයෙන්ම තියෙනවා මෙන්න මෙතන. මේකේ පොඩි කොටස් තමයි තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති color change වෙනවා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මේකේ කොටසක් ගන්නෙ කොහොමද කියලා. දැන් උදාහරණයක් විදිහට මම මෙන්න මෙතන double click කරනවා. එතකොට පේනවා ඇති ඒ select වෙලා තිබුණ කොටස විතරක් මෙන්න මෙතන වෙනම window එකකින් පෙන්නනවා. හොඳයි ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් transport කියන panel එක ගැන. transport panel එකෙන් කරන්නේ අපේ score එකේ ලියලා තියෙන music එක playback කරන ඒවා, record කරන දේවල්, metronome on off කරන දේවල්,
මෙන්න මේ දේවල් ඉතාම පහසුවෙන් මේ පැනල් එක අපට අපේ වින්ඩෝ එකේ එහාට මෙහාට ගෙනියලා ඕන තැනක තියාගෙන ඉතාම පහසුවෙන් කරන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් ටයිම් ලයින් කියන පැනල් එක ගැන. මේ ටයිම් ලයින් පැනල් එකේදී ඔයාලට පේනවා ඇති ගොඩාක් දේවල් මෙතන අපට බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මෙතන තියෙනවා ක්‍රොචට් එක සමානයි 100 කියලා. අපි මේක ක්ලික් කරපුවාම ඒ තැනට තමයි අපිව ගෙනියන්නේ. ඉතාම පහසුවෙන්. ඊළඟට 44 කියන එක ක්ලික් කරපුවම ඔයාට පේනවා ඇති ටයිම් සිග්නේචර් එක highlight කරලා පෙන්නනවා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් ඉන්ස්පෙක්ටර් කියන පැනල් එක ගැන. සම්පූර්ණ විස්තරයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ගොඩක් දේවල් වෙනස් කරන්න, hide කරන්න පුළුවන්. ස්කෝ එකේ දේවල්, පාර්ට් සම්බන්ධ විස්තර, මේ දේවල් හැම දෙයක්ම මෙන්න මෙතනින් ඉතාම පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් මම මේවා ගැන අද ඉතාම කෙටියෙන් තමයි ඔයාලට විග්‍රහ කරේ. අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. සුබ දවසක්.